හරි අද වීඩියෝ එක කතා කරන්නේ කොහොමද ඔයාලට ෆ්‍රී ඩේටා GB 30ක් ලබා ගන්න chance එකක් තමයි මම අද ගෙනල්ලා තියෙන්නේ. GB 30ක් වුවට මේක පොඩ්ඩක් සල්ලි වියදම් කරන්න වෙනවා. හැබැයි ෆ්‍රී හම්බෙන්නේ GB 30ක් මාරම ලාභයි, මාරම වටිනවා. ඉතින් අද මම පෙන්නන්නේ ඔයාලට පේනවා මේ මට GB 15ක් anytime bonus data හම්බෙලා තියෙනවා. ඊට පස්සේ ආයි GB 10ක් හම්බෙලා තියෙනවා. ආයි යට message එක මෙතන GB 10යි. ඊට පස්සේ යට තව තියෙනවා GB 5ක් මට හම්බෙලා. එතකොට ඔක්කොම 10යි 10යි 20යි. ওই විදිහට GB 30ක් මට හම්බ වෙලා තියෙනවා. ඉතින් අද මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ GB ටික මේ GB 30ම ඔයාලට ලබා ගන්න පුළුවන් කියලා. ඔයාලට කොහොමද මේ GB 30 ගන්න කියලා මම අද පෙන්නන්නම්. හැබැයි එක දෙයක් තියෙනවා. ඒක තමයි මේ ඔයාලගේ ෆෝන් එකට එහෙම නැත්නම් normal sim එකට නෙමෙයි මේ data හම්බෙන්නේ. broadband use කරන කට්ටියට තමයි මේක වටින්නේ. මේක ගොඩක් වටිනවා broadband එකක් use කරන කෙනෙක්ට. ඉතින් මේ විදිහට my dialog app එකට ෆෝන් එකෙන් හරි කම්පියුටර් එකෙන් හරි කොහොම හරි log වෙලා බලා ගන්න ඕනේ. මේ මම ඔයාලට පෙන්නන්නම් මගේ balance එක මට හම්බෙලා තියෙන ටික මම කොහොමද අරගෙන තියෙන්නේ, කොහොමද හම්බෙලා තියෙන්නේ. ඉස්සෙල්ලා message ටික පෙන්වන්න ඔයාලට ඇවිල්ලා තියෙනවා. මෙතන proof කරලා පෙන්නන්නම් මේ මගේ sim එකේ නෙමෙයි තියෙන්නේ router එකේ. මේ router එකට log වෙනවා මෙතනින් මම මෙහෙම. පස්සේ මේගේ data වලට ගියාට පස්සේ මෙතන ඔයාලට පේනවා GB 50ක් තියෙනවා. මේ GB 50 කොහොමද හැදිලා තියෙන්නේ කියලා පෙන්නුවොත් HBB reward කියලා 15ක් තියෙනවා, ආයි 10ක් තියෙනවා, ආයි 5ක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ තුන තමයි free හම්බෙලා තියෙන reward කියලා. මෙන්න මේ plan එකට තමයි ඔයාලට මේ ටික free හම්බෙන්නේ. ඉක්මන් කරන්න ඕනේ මේ දවස් ටිකේ අද හෝ හෙට මේ තව කියන්න බෑ කොච්චර දවසක් තියෙයිද කියලා. මේක දාපු ගමන් පුළුවන් අය ඉන්නවනම් try කරලා බලන්න. ඔයාලට කඩේටම යනවා නම් reload දාන්න. මේ කඩේට යන්නේ නැතුව reload එකක් දාගන්න පුළුවන් ක්‍රමේ ඔයාලා සමහර අය දන්නේ නැතුව ඇති. හැබැයි මේ data තියෙන්නේ සතියයි. GB 15ක් තියෙනවා සතියක් පාවිච්චි කරන්න. තව GB 15ක් තියෙනවා සතියයි දවස් 3ක්. يعني දවස් 10ක් විතර පාවිච්චි කරන්න පුළුවන්. හරි. අපි ඊළඟට ගිහින් බලමු කොහොමද මේකේ කඩේට යන්නේ නැතුව නිකන් රීලෝඩ් එක දාගන්න කියලා. ඇප් එක හරහා රීලෝඩ් එක දාගන්න. ඔයාලට මම ලේසි ක්‍රමයක් පෙන්නලා දෙන්නම්. මෙතනින් රීලෝඩ් and pay වලට යනවා. ඇප් එකේ හරි මොකේ හරි මේ කම්පියුටර් එකේ හරි මෙතනින් ඔයාලට රීලෝඩ් කරන්න ඕනි එක තෝරගන්න. මම මේ විදිහට මගේ බ්‍රෝඩ්බෑන්ඩ් එක තෝරනවා. ඊට පස්සේ කන්ටිනියු දීලා මෙතන රීලෝඩ් කරන්න ඕනි amount එක ටයිප් කරන්න තියෙනවා. මෙතන 540ක් ටයිප් කරලා payment method වලින් visa card හරි ඔයාලා pay කරන විදිහක් තෝරගන්න. මෙතන මම විදිහට visa master card තෝරනවා. ඊට පස්සේ මේ විදිහට load වෙලා ඔයාලා එනවා ඔයාලගේ card details ඇතුළත් කරන තැනට. මෙතනින් ඔයාලගේ card එක master card එකක්ද visa card එකක්ද කියලා තෝරලා card number එක expire වෙන date එක ඊට පස්සේ CVN එක ওই ටික සේරම type කරලා ඒ ටික දාලා හරියට ඔයාලාට කරන්න තියෙන්නේ මෙතනින් pay කරන එක. ඊට පස්සේ ඔයාලට GB 20ක් හම්බෙනවා plan එකට. ඊතුරු GB ටික ඔයාලට ගන්න පුළුවන් මේ විදිහට reward එකක් විදිහට ලබා දෙනවා. හරි. එහෙනම් අදට ගිහින් එන්නම්. thank you වීඩියෝ එක watch කරාට බැලුවට thank you. වටිනවා නම් subscribe කරලා bell icon එක click කරලා support එකක් දෙන්න.